මම අදලුත් මොටිවේෂන් එකක් ගෙනාවා. එහෙමනම් බලමු මොකද්ද මේ මොටිවේෂන් එක කියලා දරුවනේ. ජීවිතේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. දෙයක් කියන්නද? අපි හැමෝගෙම ජීවිතේ එක වගේ නෑ. එක එක්කෙනාගේ ජීවිතේ විවිධාකාරයි. ඒ වගේම තමයි ප්‍රශ්න නැති මිනිස්සු මේ ලෝකේ නෑ. ඕනෑම කෙනෙක්ට ජීවිතේ ප්‍රශ්න තියෙනවා. සමහරුන්ගේ ජීවිතේ ප්‍රශ්න පත්තරයක්. ඉතින් ඒ ප්‍රශ්න වලට බය වෙලා හැංගි ජීවත් වෙලා හරියන්නේ නෑ. මොකද අපට හැමදාම ඒ ප්‍රශ්න මගහරින්න බෑ. කවදාම හරි ඒ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් සමහර මිනිස්සු ඉන්නවා ප්‍රශ්න වලින් හෙම්බත් වෙලා ජීවිතේ විනාශ කරගන්න තීරණ ගන්න අය. ඇත්තටම ප්‍රශ්න හැමුවේ ජීවිතේ විනාශ කර ගැනීම නෙමෙයි විසඳුම. ජීවත් වෙනවා කියන්නෙම ඒ හැමදේම දරාගෙන ඒ දේවල් තමන්ගේ ජීවිතයට එන අභියෝග කියලා හිතාගෙන හැමදේම ජයගෙන ඉදිරියට යන එක. ඉතින් තමන්ට එන ප්‍රශ්න අභියෝග කියලා හිතලා ඒවාට මුහුණ දෙන්න. මොකද රළු ඉඩෝරයකට පස්සේ වසන්ත කාලය උදා වෙනවා වගේ තමයි අපිටත් නරක කාලය ගෙවිලා හොඳ කාලයක් උදා වෙන දවසක් එනවා. ඉතින් ඒ දවස එනකල් ඔයාට ලොකු කට්ටක් කන්න වෙයි. ගොඩක් දේවල් කැප කරන්න වෙයි. ඒ අවසානයේ හැම දෙයකටම හොඳ ප්‍රතිඵලයක් ලැබෙයි. හොඳට හිතලා බලන්න. ප්‍රශ්න නැති මිනිස්සු නොවේ ලෝකෙ දිරලා තියෙන්නේ. දහසක් ප්‍රශ්න මැද්දේ ඉන්න හිටින්නවත් තැනක් නැතුව, කන්න බොන්න දෙයක් නැතුව දුෂ්කරව ජීවත් වුණු ගොඩක් අය අද ලෝකෙම දන්න චරිත බවට පත් වෙලා ඉන්නවා. ඒ මිනිස්සු ප්‍රශ්න වලට බය හැංගිලා හිටියේ නෑ. ප්‍රශ්න එන තරමටම එන ප්‍රශ්න වලට මුහුණ දුන්නා. ඒ ප්‍රශ්න Tamanට එන අභියෝග කියලා හිතලා ඒ අභියෝග ජය ගන්න තැනට වැඩ කළා. මට මේ දේ කරන්න බෑ කියන මතේ ඔවුන් හිටියේ නෑ. මම මේ දේ කොහොම හරි කරනවා කියන තැනයි ඔවුන් හිටියේ. ඒ නිසා Tamanට ආපු ප්‍රශ්න අභියෝග කරගෙන ඒ අය ජීවිතේ දිනුවේ. ඔබත් කවදාකවත් ප්‍රශ්න ඉදිරියේ සැලෙන්න එපා. ප්‍රශ්න වලට මුහුණ දෙන තරමටම තමයි මිනිස්සෙක් ශක්තිමත් වෙන්නේ. ඉතින් ප්‍රශ්න ඉදිරියේ බියගුල්ලෙක් නොවි ඒවාට මුහුණ දෙන්න. ඒවයි අලුත් පාඩමක් ඉගෙන ගන්න. දවසක ඔබටම ඔබ ආපු ගමන ගැන ආපසු හැරී බලා සතුටු වෙන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වෙනුවෙන් අද ප්‍රශ්න වලට නොසැලී මුහුණ දෙමින් තමන්ගේ හීන කරා යාමට පාර කැපීමයි වැදගත්. සියලුම පැතුම් ඉටු වෙන වාසනාවන්ත දවසක් වේවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයාර් කරන්න. දිගටම රැඳිලා ඉන්න සක්සෙස් 2.0 YouTube channel එකත් සමග බෙල් අයිකන් එකත් ඕල් දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් මොටිවේෂන් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක human talent development motivation speak Anupama Chatharika.